ඔන්න අපි මීටර රටේ බත් එක ගෙනාවා. මේක මට සමා වෙන්න ඉස්සර වෙලා මම 60 පරල තමයි කියලා තියෙන්නේ. ඒ වුණත් මේක මම මැනලා බැලුවා 45 පරල. මෙන්න ඩිසයින් ටික. මෙන්න මේ ඩිසයින් ටික තමයි තියෙන තාමත්. මේ අලුත්, ඒ කියන්නේ මේක ගොඩක් ඉල්ලුම තියෙනවා. ඒක නිසා තමයි ගෙනාවේ. මේ නිල් පාට. මේ කහ පාට. මෙන්න බලන්න. මෙන්න කොළ පාට. මෙන්න රතු නෙමෙයි, මේක රෝස පාටට හුරු පාටක් මේ තියෙන්නේ බලන්න. රතු නෙමෙයි. මෙන්න මේ පාට ටික තමයි අපි ළඟ තියෙන්නේ. මේක හොඳ කොටන් එකක්, සිල්ක් එකක් නෙමෙයි, මෙන්න හොඳ කොටන් එකක්. මේකේ හේයාව පේනකොට හේයාව පේන්නේ නැහැ. නේද? මේක අපි ඉන්දියන් බතික් කියලා තමයි කියන්නේ. ඒ වුණාට මේක ප්‍රින්ටඩ් එකක් තියෙන නිසා ඉන්දියන් බතික් නෙවෙයි ප්‍රින්ටඩ් එකක් කියලා කියනකොට මේක අපි හඳුන්වන්නේ ඉන්දියන් බතික් කියලා. මේක සරම ගවුම් සාරි හැම එකකටම ගන්න පුළුවන්. මේක අපි කියන්නේ සරමට, සමා වෙන්න සාරියට 6යි සරමට 2යි කියලා. ඒ කියන්නේ මේක හොඳටම ප්‍රමාණවත් සරමකටයි සාරියකටයි. ඒක නිසා කියන්නේ අනිත් කාරණේ තමයි මේකෙන් ගවුම් මහනවා නම් මීටර් 8 නිසා ගවුම් 4ක් මහන්න පුළුවන්. මෙන්න උස 45 පළල. ඒක නිසා තමයි මේ කියන්නේ මේකෙන් ගවුම් 4ක් මහන්න පුළුවන් කියලා. ඉතින් 3500යි තමයි මේක මුදල වෙන්නේ. බිස්නස් එකක් කරන කෙනෙකුට අපි අඩු මුදලකට දෙනවා. ඉතින් එහෙම කෙනෙක් නම් කතා කරන්න කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේවා තමයි මීටර් 8 අලුත් අපේ ස්ටොක් එකේ තියෙන ඩිසයින් ටික.